මම කැමති සෞඛ්‍ය බලධාරීන්ගෙන් ඉල්ලීමක් කරන්න. රජයේ අනිත් ඉන්ඩස්ට්‍රි පවත්වාගෙන යෑම සඳහා ඒගොල්ලෝ ගයිඩ්ලයින් හදලා ඒ ඉන්ඩස්ට්‍රි ටික ලස්සනට පවත්වාගෙන යනවනි. එතකොට මේ මියුසික් කියන එකත් එන්ටර්ටේනින් කියන එකත් ඒක අපේ රටේ ඉන්ඩස්ට්‍රි එකක්. එතකොට ඒක නිකන් දාලා තියෙන්නේ සංගීතය කිව්වහම මේ අපේ දූපත ඇතුලේ පොඩි නිකන් සංගීතකාරයෝ බෑන්ඩ් කාරයෝ වගේ තැනකට මේ දාලා තියෙනවා මේ සමහර බලධාරීන් නිසි සමහර මොකද අපි මේ පහුගිය ටිකේ දැක්කා අපිට ගොඩාක් උදව් කරන්න හදන බලධාරීනොත් සෞඛ්‍ය බලධාරීන් ඉන්නවා නමුත් අපිට තේරෙනවා මේ ඉන්ඩස්ට්‍රි එකට පොඩි පොඩි නෙමෙයි ටිකක් විශාල කෙනෙහිලිකම් ටිකක් තියෙනවා ඒකට හේතුව මේ සම්බන්ධව ඒ බලධාරීන්ට අවබෝධයක් නැතිකම මේ දූපත ඇතුලේ ඒකයි වෙලා තියෙන්නේ ඒ නිසා මේකෙන් ජීවත් වෙන පිරිස බොහොමයි අර මෙතුමා කිව්වා වගේ ගොවිය පවා මල්වවනාය පවා මේ මේ බිස්නස් එක ඇතුලේ ලක්ෂ ගාණක් ඉන්නවා උදාහරණයක් ඇටියට බෑන් තනිකර ජීවත් වෙනවා මේ වෙඩින් වලින් එතකොට බෑන් විතරක් නෙමෙයි අපි තව දවස් අපි තව සතියකින් විතර මේ නලීලා නීලයිලා අපි කතා වුණා මේ ඉවෙන්ට් කම්පැනිත් එක්කම අපි තව ටික දවසකින් ඒ කියන්නේ තව සතියකින් දෙකකින් මේ අවුට්ඩෝ ෂෝ ඒ වගේම ඉන්ඩෝ කොන්සර්ට් පවත්වාගෙන යන්නත් මේ බලධාරීන්ව හම්බෙලා අපිට උදව් කරන මානසික මට්ටමක් හදාගන්න. ඒ කියන්නේ මේ ඉන්ඩස්ට්‍රි එක යා යුතුයි ලංකාව ඇතුලේ. මිනිස්සුන්ට හැමදේම වගේ කන්න බොන්න ට්‍රාන්ස්පෝර්ට් ඉඳුම් හිටුම් හැමදේම වගේ මේ මේ එන්ටර්ටේනින් කරන්න ඕනේ නැත්තම් සමාජයක් මේ බැලන්ස් වෙන්නේ නැහැ. ඒක මේ බලධාරීන් තේරුම් ගන්න ඕනේ. එහෙම තේරුම් නොගත්තොත් මේ වැඩේ මේක පැත්තකට යනවා. එතකොට මේකෙන් ජීවත් වෙන පිරිස ලක්ෂ ගාණක් ඉන්නවා බෑන්ඩ් වල. බෑන්ඩ් කොච්චර ඉන්නවද? සවුන්ඩ්ස් අයිති අය ඒ වල වැඩ කරන අය. එතකොට එක බෑන්ඩ් එකක අපි හිතමුකෝ ඉන්නේ 10යි කියලා. ඒ 10 දෙනාගෙන් ජීවත් වෙන ෆැමිලිස් කොච්චර තියෙනවද? ළමයි, පාසල් යන ඒවා. මෙන්න මේක මේ සෞඛ්‍ය බලධාරීන් සහ අපේ මේ රජයේ වගකිය යුතු අය තේරුම් ගන්න ඕනේ අනිත් ඉන්ඩස්ට්‍රි වගේම මේ ඉන්ඩස්ට්‍රි එකත් පවත්වාගෙන යා යුතුයි. ඒකට ඔබතුමාලා අපිට උදව් කළ යුතුයි. එහෙම නැතුව 150කට වෙඩින් එක කරන් දීලා ආයි 50ට අඩු කරන ඇයි ඇයි මෙතනින් විතර? එහෙම කරන්න එපා. ඒක හරි නෑ. ඒක හොඳ නෑනේ. මේ ඉන්ඩස්ට්‍රි එක සංගීතකාරයෝ කියලා එහෙම කරන්න එපා ඔයගොල්ලෝ. හරි, ඔගොල්ලොන්ගෙත් වෙඩින් තියෙන වෙලාවල් වල අපි දැකලා තියෙනවනේ ඔගොල්ලෝ විනෝද වෙන විදිය නේද? ඉතින් ඒ නිසා අපි මේ වගකීම්ෙන් ඉල්ලන්නේ මේකෙන් පාතට දාන්න එපා. අනිත් රජයේ දේවල්ට උදව් කරගෙන ගයිඩ්ලයින් හදාගෙන යනවා වගේම මේකටත් අපිත් එක්ක එකතු වෙලා ගයිඩ්ලයින් හදාගෙන මේ අවුට්ඩෝ ෂෝත් කරගෙන යන්න දෙන්න. ඇට්ලීස්ට් මේ වෙඩින් ටිකවත් ඉස්සෙල්ලා හරියට කරගෙන යන්න දෙන්නකෝ. 150ක් තියාගෙන මේ දීපු එක ආයි 50ට බස්සන්න එපා ප්ලීස්. ගොඩක් මේ ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් එහෙම කරන්න එපා ඔයගොල්ලෝ. ගොඩක් මෙතනින් කල්පනා කරන්න. මිනිස්සු වුණාම හැම ශේත්‍රයක් ගැනම අවබෝධයක් තියෙන්න ඕනේ. එහෙම නැත්තම් රටක් හැටියට මෙහෙම ඉදිරියට යන්න අමාරුයි. ඉතින් ඒ නිසා මම ආදරෙන් ඉල්ලා සිටිනවා අපි සහෝදර සේරම එකතු වෙලා තියෙන එකට. ඉතින් ඒ නිසා ඔව් මම හිතන්නේ මම කිව්වනේ ද අනවශ්‍ය දේවල් අවශ්‍ය නැහැ. මේ අනිත් එක අපි එහෙම මේ ගොඩාක් කරදර කරගෙන පාරට බහැලා කෑ ගහගෙන ඒ වගේම ඕගොල්ලොන්ගේ පස්සෙන් ඇවිල්ලා එහෙම එහෙම කට්ටියක් නෙමෙයි අපි. හරි අහිංසක මිනිස්සු ටිකක්, මියුසික් කාරයෝ ටිකක් නේද? ඉවෙන්ට් කරන අය සමාජයට දැන් ඉවෙන්ට් එකක් කරනවා කියන්නේ එයා සමාජයට හොඳ ලස්සන දෙයක් දෙන්නේ නේ? වෙන නිකන් ගහ මරා ගන්න දෙයක් නෙමෙයි නේ. ඉවෙන්ට් එකක් ඕගනයිස් කරලා ඒක සමාජයේ යම්කිසි පැවැත්මක් සඳහා තියබිය යුතු දෙයක්. එතකොට මේ මිනිස්සු හරි හරි හොඳ හොඳ මිනිස්සු ටිකක් අපි ඇත්තටම මේ කියන්නේ.
ඉතින් මේකට සහයෝගයක් දෙන්න ගයිඩ්ලයින් හදාගෙන එහෙම නැත්නම් අපේ වෙඩින් එකට ඒවා නීති ක්‍රියාත්මක වෙනවද නැද්ද කියලා බලන්න මොනවා හරි ක්‍රමයක් හදලා දැන් හමුදාවේ ඉන්නවා එතකොට තව තව නේද ඔව් එක එක තියෙනවනේ PHI මහතුරු ඉන්නවා අපිටත් පුළුවන් මේ මිනිසුන් හසුරවන්න අපිට බැරිකම නැහැ අපිටත් කියන්න පුළුවන් ඉතින් ඒ නිසා අනිත් එක අපි මාධ්‍යෙන් ඉල්ලා සිටිනවා මෙන්න මේ දේ මාධ්‍යය දාන්න එපා අර අහවල් වෙඩින් එකේ අහුවෙලා මෙන්න මෙහෙම මෙච්චරක් මෙහෙම වුණා මේ වෙඩින් එක හින්දා මෙච්චරක් එහෙම කරන්න එපා මාධ්‍යය මාධ්‍ය අපිට ඕනේ ඕගොල්ලෝ මේ රටේ බැලන් හැමදේම බැලන්ස් වෙන්නේ මාධ්‍ය හින්දා එතකොට මාධ්‍යත් එහෙම කරන්න එපා මාධ්‍යත් අපිත් එක්ක ඉන්න මොකද ඕගොල්ලෝගේ මාධ්‍ය වල ගොඩක් පැය ගණන් ඒ කියන්නේ විනාඩි ගණන් දේවල් ගොඩක් එන්නේ අපේ දේවල්නේ එතකොට අපිත් එක්ක සහයෝගයෙන් තමයි මාධ්‍ය කටයුතු කරන්නේ මම වැඳලා කියනවා මේ මේ ආපු මාධ්‍ය මේ ඉන්න හැම මාධ්‍යෙටම ගොඩක් ස්තුති නැත්නම් අපිට මේ කියාගන්න විදියකුත් නැහැ ගොඩක් ස්තුතියි ඔයගොල්ලෝ ඇවිල්ලා අපිට මේ දක්වපු සහයෝගයට ගොඩක් ස්තුතියි breaking.lk